සීල දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL GoPro Boy Creative කෝණගෙන තවත් interesting Lightroom tutorial එකකට. ඔයා Lightroom වලට interesting කෙනෙක් නම්, ඔයා Lightroom වලින් edit කරන්න ආස කෙනෙක් නම්, ඉතින් මම ආරාධනා කරනවා එන්න අපේ SL GoPro Boy YouTube channel එකට. අපි මේ වෙනකොට Lightroom preset 30ක් කතා කරලා තියෙනවා. මේ preset 30න් එකක් හරි වාට miss වුණා නම් ඔන්න මම ආරාධනා කරනවා එන්න අපේ YouTube channel එකට. ඇවිල්ලා යන්න playlist වලට. playlist වල තියෙනවා Lightroom playlist එක. ඉතින් මේ playlist එකේ අපි මේ වෙනකන් කතා කරපු හැම Lightroom preset එකක්ම ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ Lightroom preset try කරන ගමන්ම ඔයාලට නොමිලේම download කරගන්නත් ඕන මම chance එක දීලා තිනවා. ඉතින් මේ වීඩියෝ එක ඉස්සරහට යන ගමන් මම කතා කරන්නම් කොහොමද මේ Lightroom preset නොමිලේම ඔයාගේ device එකකට download කරගන්න කියලා. ඉතින් ඔන්න අද වීඩියෝ එකකින් අපි කතා කරන්න හදන්නේ අපේ Lightroom preset series එකේ 31 වෙනි Lightroom preset එක වීඩියෝ එකට යන්න කලින් අපි බලමු sample photos වල හැසිරීම මොන වගේද කියලා. අද කතා කරන preset එකේ ඔයාලට sample photos ටික මේ වෙනකොට screen එකේ බලා ගන්න පුළුවන්. ඔයාලට බලා ගන්න පුළුවන් original photo එක සහ අද අපි කතා කරන්න හදන preset එක apply වුණාට පස්සේ මොන වගේ output එකක්ද අපේ original photo එකට ලැබෙන්නේ කියලා. ඉතින් ලස්සන clean bright look එකක් තමයි add වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් photo එකේ focus වෙලා තියෙන object එකට හොඳ ලස්සන look එකක් එක්ක photo එකේ තියෙන අඳුරු ගතිය නැති වෙලා ලස්සන clean output එකක් මේ preset එකෙන් ඔයාලට ලබා ගන්න පුළුවන් කියලා ඔන්න sample photos බලද්දි ඔයාලට පැහැදිලි වෙනවා. ඉතින් වැඩි කල් වෙලා ගන්න ඕනේ නැහැ. අපි බලමු කොහොමද මේ summer Lightroom preset volume 1 එක create කරගන්නේ කියලා. ඉතින් ඔන්න අද අපි කතා කරන summer preset එකේ volume 1 එක create කරගෙන මම use කරන්නේ මෙන්න මේ photo එක GoPro Hero 8 එකෙන් capture කරපු photo එකක් මේක. මේ තියෙන්නේ පේරාදෙණිය උද්විත උද්‍යානයේ ලස්සන දර්ශනයක්. සුපුරුදු විදිහට මම මුලින්ම යන්නේ light panel එකට. මේ විදිහට light panel එකේදී මෙතනින් මුලින්ම හම්බෙන exposure bar එකේ value එක මම වෙනස් කරගන්නේ නැහැ. ඒ වගේම තමයි ඊට පහළින් තියෙන contrast bar එක, ඊට පහළින් තියෙන highlights bar එක. highlights bar එකේ value එක මම අරගෙන ඉනවා -81 වෙනකම් මේ විදිහට. shadows bar එකේ value එක +74. ඊළඟට තියෙන whites bar එකේ value එක +30. අවසානයේ වලට blacks bar එක බලා ගන්න පුළුවන්. blacks bar එකේ value එක +2. ඔන්න light panel එකේ basic settings ටික හදාගෙන ඉවරයි. මම ඊළඟට යනවා curve tone එකට. ඉතින් මම හැම වීඩියෝ එකකම කරනවා වගේ curve tone එකේ settings ටික clipboard එකට copy කරගෙන ඇවිල්ලා තිනවා. මම හැම වීඩියෝ එකකම පැහැදිලි කරනවා. මම මේ විදිහට clipboard එකට settings ටික copy කරගෙන එන්නේ. වීඩියෝ එක කරන අතර වාරයේ මේ settings ටික හදන්න ගියොත් වීඩියෝ එකේ duration එක ගොඩක් වැඩි වෙන නිසා ඉතින් ඔයාලට බලන්නත් අපහසු වෙන නිසා ඒ විදිහට copy කරගත්ත settings ටික මම මේ විදිහට උඩ dot තුන touch කරලා paste කරගන්නවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් අද අපි කතා කරන summer preset volume 1 එකේ curve tone එක කොහොමද හැසිරෙන්නේ කියලා. පහළම තියෙන point එක උඩට ඇවිල්ලා තියෙන ඒ වගේම තමයි මැදින් ඔයාලට බලා ගන්න පුළුවන් මම තවත් point තුනක් additionally add කරගෙන තියෙනවා. මම ඊළඟට යනවා red color එකට. red color ටිකක් විතර සංකීර්ණ point line up එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. additionally point 4ක් මම මේ curve එකට add කරගෙන තියෙනවා. මම යනවා green color එකට. green color එකේ ඔයාලට red color එක හා සමානව point line up එකක් තමයි බලා ගන්න හම්බෙන්නේ. red color එකේ point 4ක් තිබ්බට green color එකේදී අපි point 3යි use කරලා තියෙන curve එක හදාගන්න. මම ඊළඟට යනවා blue color එකට. ඉතින් blue color එකේදීත් ඔයාලට බලා ගන්න පුළුවන් red color එකටම related වෙන point line up එකක් තමයි blue color එකේදීත් අපි හදාගෙන තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි Lightroom ගැන කතා කරද්දී මතක් කරන්න ඕන tool එකක් තමයි මෙන්න මේ curve tone එක කියන්නේ. ඔය Lightroom වලට interesting කෙනෙක් නම් Lightroom වලින් ඉස්සරහට දිගටම edit කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම practice වෙන්න ඕන. අනිවාර්යයෙන්ම ඉගෙන ගන්න ඕන tool එකක් තමයි මේ curve tone එක කියන්නේ. ඉතින් photo එකේ depth එක handle කරන්න පුළුවන් සුපිරිම tool එකක් විදිහට තමයි මේ curve tone එක. එහෙම නැත්නම් මේ light panel එකේ තියෙන curve panel එක අඳුන්වන්න පුළුවන්. ඉතින් මම ආරාධනා කරනවා මම මේ preset වල කතා කරන settings ටිකට අමතරව ඔයාලත් අනිවාර්යයෙන්ම ඔයාම capture කරපු photo එකක් use කරලා මේ curve tone එකත් එක්ක photo එකේ හැසිරීම මොන වගේද කියලා practice කරලා බලන්න. Lightroom වලට interesting කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වෙන tip එකක් වෙයි මේක. ඉතින් ඔන්න curve tone එකේ වැඩ ටික අපි ඉවර කරගත්ත. මම done එක touch කරලා මේ විදිහට එළියට යන්න. අපි මේ වෙනකොට light panel එකේ සම්පූර්ණම settings ටික හදාගෙන ඉවරයි. මම photo එක උඩ මේ විදිහට touch කරලා පෙන්නන්නම් ඔයාලට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් flat vibe එකක් තිබ්බ අපේ photo එකට දැන් හොඳ bright colourful look එකක් add වෙලා තියෙනවා. ඉතින් සුපුරුදු පරිදි මම ඊළඟට යන්නේ color panel එකට. මේ විදිහට color panel එකේ basic settings ටික ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනින් මම temperature එක, tint එක, vibrance එකේ value එක අද preset එකේදී edit කරගන්නේ නැහැ. ඒ වෙනුවට මම saturation එකේ value එක අරගෙන එනවා +11 වෙනකම් මේ විදිහට. ඉතින් ඊට පස්සේ මම යනවා color mix tool එකට. color mix tool එකේදී අපිට මුලින්ම හම්බෙන්නේ red color එක. red color එකේ hue එකේ value එක මම අරගෙන එනවා +44 වෙනකම් මේ විදිහට. saturation එකේ value එක -100, luminance එකේ value එක +100. ඊළඟට එමු orange එකට. orange color එකේ hue එකේ value එක මම අරගෙන එනවා -4 වෙනකම් මේ විදිහට. ඒක saturation එකට මම කිසිම වෙනසක් කරගන්නේ නැහැ. luminance එකේ value එක -2 කරගන්න. මම ඊළඟට යනවා yellow color එකට. yellow color එකේ hue එකේ value එක -7, saturation එක +33, luminance එක -2. මම ඊළඟට යනවා green color එකට. green color එකේ hue එකේ value එක +11, saturation එක -74. ඉතින් luminance bar එකේ value එකට මම කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම යනවා ඊළඟට තියෙන magenta color එකට. magenta color එකේදී hue එකේ value එක +10, saturation එක -23, luminance bar එකේ value එක +20. ඊට පස්සේ මම යනවා blue color එකට. blue color
කලයකෙදී hue එකේ value එක -12, saturation එක -56, luminance එකේ value එක +25. මම ඊළඟට යනවා purple කලයකට. purple කලයකෙදී hue එකේ value එක +20, saturation එක -50, luminance by එකේ value එක +20. මම ඊළඟට යනවා pink කලයකට. pink කලයකේ hue එකේ value එක +20, saturation එක -40, අවසානයේදී තියෙන luminance by එකේ value එක +20. ඉතින් ඒත් එක්කම ඔන්න අපි color mix tool එකේ වැඩ ටික සම්පූර්ණයෙන්ම ඉවර කරගත්තා. මම done දීලා panel එකෙන් exit වෙනවා. අපි සම preset එකේ අපි ඊළඟට edit කරගන්නේ color gradient tool එක. ඉතින් SL GoPro Boy YouTube channel එක තුලින් Lightroom preset දිගටම නරඹන කෙනෙක් නම් මම මේ color gradient tool එක ගැන ටිකක් ගැඹුරින් සමහර videos වල කතා කරලා තිනවා. මම ඒ නිසාම ඔයාලට ආරාධනා කරනවා මේ videos එකක්වත් miss කරගන්න එපා. Lightroom වලට ආදරය කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යයෙන්ම මේ video series එකේ තියෙන හැම video එකකම තියෙන හැම tip එකක්ම ඔයාලට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. ඉතින් ආරාධනා කරනවා miss එක video එකක් හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම මේ video එකත් බලන්න කියලා. දැන් අපි edit කරගන්න හදන්නේ color gradient tool එක. මුලින්ම color gradient tool එකේ shadows වලට යනවා මම මේ විදිහට. shadows වල hue එකේ value එක මම අරගෙන එනවා 19 වෙනකම් මේ විදිහට. saturation එකේ value එක 11, luminance bar එකේ value එක නම් මම කිසිම වෙනසක් කරගන්නේ නැහැ. පහළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් blending සහ balance bars දෙක. මෙතනින් blending bar එකේ value එක මම 100 කරගන්නවා මේ විදිහට. ඒ වගේම තමයි ඊට පහළින් තියෙන balance bar එකේ value එක +27 කරගන්නවා. හරි. ඔන්න අපි color gradient tool එකේ shadows වල වැඩ ටික ඉවරයි. මම ඊළඟට යනවා color gradient tool එකේ තියෙන highlights වලට. highlights වලදී hue එකේ value එක මම අරගෙන එනවා 214 වෙනකම් මේ විදිහට. saturation එක 13, luminance bar එකේ value එකට මම මෙතනදි කිසිම වෙනසක් කරගන්නේ නැහැ. ඔන්න අපි color gradient tool එකෙත් වැඩ ටික ඉවරයි. මේ වෙනකොට color panel එකෙත් සම්පූර්ණම settings ටික හදාගෙන ඉවරයි. ඉතින් මම වීඩියෝ එකේ මුලදිම කිව්වා ඔයාලට මේ preset නොමිලේම download කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන පුංචි දෙයයි මේ වීඩියෝ එක බලන අතර වාරේ YouTube card option එකෙන් ඔයාලට password එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ password එක දැක්ක ගමන්ම අනිවාර්යයෙන්ම කොහේරි note එකක් දාගන්න. ඉතින් ඊට පස්සේ යන්න පහළ තියෙන description box එකට. description box එකේ මේ preset එක නොමිලේම download කරගන්න විදිය ඔන්න අපි සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක step by step හරියටම follow කරලා මේ preset එක නොමිලේම download කරගන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම තමයි SL GoPro Boy YouTube channel එකෙන් අරගෙන හැම Lightroom preset එකක්ම ඔයාලට මේ විදිහට download කරගන්න පුළුවන්. කරන් තියෙන්නේ මුලින්ම YouTube card option එකේ password එක හොයාගන්න. ඊට පස්සේ පහළ description box එකේ දීලා තියෙන step ටික හරියටම අනුගමනය කරලා මේ Lightroom preset හැම එකක්ම ඔයාලයි කරගන්න කියලා ඔන්න SL GoPro Boy ඔයාලට ආරාධනා කරනවා. අද preset එකේ අපි light panel එකේ වගේම color panel එකේ settings ටික හදාගෙන ඉවරයි. මම ඊළඟට යන්නේ effect panel එකට. effect panel එකේදී මුලින්ම ඔයාලට texture bar එක බලා ගන්න පුළුවන්. texture bar එකේ value එකට මම මෙතනදී කිසිම වෙනසක් කරගන්නේ නැහැ. මම ඊට පස්සේ තියෙන clarity bar එකේ value එක අරගෙන යනවා +280 වෙනකම්. ඉතින් අද අපි කතා කරන summer preset එකේ effect panel එකේ අපිට clarity එක විතරයි වෙනස් කරගන්න තියෙන්නේ. ඉතින් ඔන්න clarity එක වෙනස් කරගත්තා. මම ඊළඟට යනවා detail panel එකට. detail panel එකේදී ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ sharpening එක. මම මෙතනදී sharpening එකේ value එක වෙනස් කරගන්නේ නැහැ. ඒ වගේම තමයි පහළට යනකොට noise reduction bar එක හම්බ වෙනවා. noise reduction bar එකේ value එකත් වෙනස් කරගන්නේ නැහැ. ඉතින් තවත් ටිකක් පහළට යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් color noise reduction එක. color noise reduction bar එකේ value එක මම අරගෙන එනවා 25 වෙනකම් මේ විදිහට. ඉතින් ඊට පහළින් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් detail සහ smoothness bars දෙක. ඉතින් මේ bars වල තියෙන value එකත් මම කිසිම විදිහකින් වෙනස් කරගන්නේ නැහැ. ඔන්න අපි මේ වෙනකොට light panel එක, color panel එක, effect panel එක වගේම detail panel එකේ settings එක සම්පූර්ණයෙන්ම edit කරගෙන ඉවරයි. අද අපි කතා කරන summer preset එක අපි හදාගෙන ඉවරයි. අපි photo එකට touch කරලා බලමු මොන වගේ look එකක්ද අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් green tone එකක් එක්ක flat vibe එකක් තියෙන අපේ photo එකට දැන් අමුතුම අපුදු ලස්සන texture mix එකක් එක්ක හොඳ output එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මතක් කරනවා අපේ channel එකෙන් අපි මුලදීම කතා කරපු Lightroom preset 11ක් සහ ඊළඟට කතා කරපු Lightroom preset 12ක් අපි ඔන්න giveaway pack දෙකක් විදිහට release කරලා තිනවා. තාමත් ඔයාලට මේ videos නරඹන්න අමතක වුණා නම් අනිවාර්යයෙන් මේ videos දෙක බලන්න. ඒ videos දෙක බලලා ඒ Lightroom preset 23ම giveaway pack දෙකක් විදිහට නොමිලේම download කරගන්න කියලා ඔයාලට ආරාධනා කරනවා. ඒ වගේම තමයි මතක් කරනවා ඔයාලා වෙනින් මේ වගේ Lightroom preset අරගෙන ඉන්න SL GoPro Boy YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Instagram එක follow කරන්න, Facebook page එක like කරන්න. මේ වගේ තවත් interesting සුපිරි Lightroom preset එකකින් ලබන සෙන්සුරාදාත් හවස 6ට හමු වෙන බලාපොරොත්තු වෙන අදට සමු ගන්නවා. creative ඔයාලා හැමෝටම සුබම සුබ සතියන්තයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා.